හරි. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ break, continue සහ pass කියන keywords තුන. මේ break, continue, pass කියන keywords තුන. ඉතින් අපි මුලින්ම බලමු මොකද්ද මේ break කියන keyword එක අපි කොයි වගේ අවස්ථාවකදී use කරන්නේ කියලා. එතකොට අපි break කියන keyword එක ගත්තොත් අපි break කියන keyword එක භාවිතා කරනවා කියනවා terminate the loop. ඒ කියන්නේ අපිට loop එකක් ඇති අවස්ථාවක while loop එකක් හෝ වේවා for loop එකක් හෝ වේවා අපිට මැදදී නැත්නම් අපි කියනවා අපේ loop එක යන අවස්ථාවේදී කන්ඩිෂන් එක ෆුල්ෆිල් වෙලා ඉවර වෙන්න කලින් අපිට බ්‍රේක් කරගන්න ඕනේ මැදදී. ඒ කියන්නේ කෝඩ් එක රන් වෙන ලූප් එකක් අතර තුල අපිට ටර්මිනේට් කරගන්න අවස්ථාවක් ඇති වුණොත් අපි භාවිතා කරනවා මෙන්න මේ break කියන keyword එක. අපි මේ උදාහරණය ආරම්භ බලමු. අපි අරගෙන තියෙනවා for letter in Python if letter equal h break if condition එක ඇතුලේ නැත්නම් අපි කියනවා if statement එක true වුණොත් නැත්නම් අපි කියනවා print current letter. අපි මේ උදාහරණය කතා කරා මේ break එක නැතුව කලින් for loop එක ගැන කතා කරද්දී අපි බලමු මේකේ මොකද්ද වෙන්නේ කියලා. අපි මේ break කියන keyword එක භාවිතා කරොත් මේ iteration එක run වෙද්දී එතකොට අපි ගන්නවා letter in Python එකේ පළවෙනි p අකුර අපි ඇතුළට ගත්ත letter එක check කරා h සමානද කියලා. h සමාන වෙන්නේ මෙයා මෙතනට අවිල්ලා current letter p කියලා print කරගත්තා. ඊට පස්සේ ඊළඟ loop එකේදී current letter y කියලා print කරගන්නවා, current letter t කියලා print කරගන්න. අතර p y t කියන steps තුනම අපිට print වෙනවා loop එක ඇතුළේ ගිහින්. මොකද මේ condition එක met වෙන්නේ නැති හින්දා. ඊට පස්සේ අපිට ඊළඟ condition එකේ දෙනවා h කියන අකුර. ඊළඟ letter එක අපිට තියෙන h කියන අකුර. h අකුරේදී අපිට මේ දෙක සමානයි. ඒ කියන්නේ අපි iteration එකේ ඇතුළට එනවා. එතකොට අපිට තියෙන්නේ අපේ keyword එක break කියන keyword එක තිබ්බ ගමන් අපි loop එකෙන් සම්පූර්ණ එළියට එනවා. එතකොට අපි loop එකෙන් සම්පූර්ණ එළියට ඇවිල්ලා loop එක එතනින් end කරන එක තමයි මේ break keyword එක භාවිතා කරලා අපිට කරන්න පුළුවන්. එතකොට අපිට print එක විදිහට එන්නේ current letter p, current letter y, current letter t කියන values ටික දක්වා පමණයි. එතකොට ඒ වගේ අවස්ථාවල තමයි අපි break භාවිතා කරන්නේ. while loop එකක් වුණත් අපි numbers order එකකට යනවා නම් අපිට while loop එකක් ඇතුළක වුණත් මේක භාවිතා කරන්න පුළුවන්. අපිට යම් කිසි කම්පියුටේෂන් එකක් කළා මැදදී අපි කියනවා loop එකක් මැදදී break කරගන්න අවශ්‍යතාවයක් ඇති වෙනවා. එතකොට ඒ කාට්‍ය උතර තමයි අපි මෙන්න මේ break කියන keyword එක භාවිතා කරන්නේ. ඊට පස්සේ අපි කතා කරන්නේ මෙන්න මේ continue කියන keyword එක. අපි continue කියන keyword එක භාවිතා කරනවා reject all the statement in the current iteration. ඒ කියන්නේ අපිට යම් කිසි step එකක අපිට අවශ්‍ය නම් ඒ step එකේ තියෙන ඉතුරු නැත්නම් අපි කියනවා ඒ index එකේ තියෙන ඉතුරු ඔක්කොම steps ටික reject නැත්නම් අපි කියනවා avoid කරලා අපි next step එකට යන්න. එතකොට අපි මේ example එක බැලුවොත් අපි මේක print කරනකොට අපි p එක print කරා, y එක print කරා, t එක print කරා. එතකොට h කියන letter එක සමාන වෙච්ච ගමන් if letter equal h එතකොට අපිට මෙතන තියෙන්නේ continue කියන statement එක. එතකොට continue statement එකේදී වෙන්නේ මේකේ යම්කිසි තව codes ප්‍රමාණයක් තියෙනවා නම් ඒ codes ටික reject කරලා එයා එළියට ඇවිල්ලා output එක තමයි එයා ලබා දෙන්නේ. අපි හිතමු මෙතන අපේ තියෙනවා continue සමග I print h found කියලා අපි statement එකක් තියෙනවා කියලා හිතමු. එතකොට මේ දෙකම තියෙන්නේ එකම index එකේ continue සහ print එක තව statement එකක් තිබුණොත් අපි මේ continue හම්බු වෙච්ච ගමන් නැත්නම් අපි continue අපිට meet වෙච්ච ගමන් අපි reject කරනවා current iteration එකේ තියෙන සියලුම දේවල්. current iteration එකේ තියෙන අපි සියලුම දේවල් reject කරලා ඊළඟ iteration එකට යන එක තමයි අපි කරන්නේ. එතකොට step එකේ තියෙන සියලුම දේවල් අපි remove කරලා අපි ඊළඟ එකට යන එක තමයි මේ continue කියන keyword එක භාවිතා කරලා සිදු කරන්නේ. ඊට පස්සේ අපි use කරන මෙන්න මේ keyword එක pass කියන keyword එක. pass කියන keyword එක අපි භාවිතා කරන්නේ null operation එකක් විදියට. අපි pass කියන keyword එක භාවිතා කරනවා use in place where your code eventually run. ඒ කියන්නේ අපි හිතමු අපි code එකක් implement කරගෙන යනකොට අපිට එක කොටසක් තියෙනවා. ඒ කොටස අපි තාම implement කරලා නැහැ. හැබැයි අපිට code එක run කරලා බලන්න ඕනේ ඒ කොටස avoid කරලා. එතකොට ඒ කොටස through වෙනකොට ඒ කොටසින් just අපි pass කරගන්න ඕනේ. ඒ කොටස අපි පස්සේ implement කරන්න තියෙන්නේ. එතකොට ඒ වගේ තැනක අපිට මේ pass කියන කොටස දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ condition එකක් met වෙලා හෝ while loop එකක් ඇතුළක හෝ යම්කිසි අපි def නැත්නම් අපි කියන function එකක් හෝ භාවිතා කරද්දී අපිට යම්කිසි කොටසක් pass කරගන්න අවශ්‍ය නම් ඒ කියන්නේ අපි මේ කොටස compute කරගන්න නැහැ. ඒ කියන්නේ අපි මේ කොටස code එකේ ලියාගෙන නැහැ. අපිට මේ කොටස avoid කරලා හැබැයි code එක අපිට run කරගන්න අවශ්‍යතාවයක් වෙනවා. නැත්නම් අපිට මේ code කොටස empty වුණොත් අපිට code එක run කරගන්න බැරි වෙනවා. ඒතකොට අපි එතනින් නවතිනවා code එක. ඒක avoid කරගෙන අපිට code එක run කරගන්න අවශ්‍ය නම් අපිට මේ pass කියන keyword එක භාවිතා කරන්න පුළුවන්.
Python වල. එතකොට අපි කතා කරේ කොටස් තුනක් break, continue සහ pass. break කියන condition එක අපි භාවිත කරනවා. නැත්නම් අපි කියන break කියන keyword එක භාවිත කරනවා අපේ loop එකකදී අපිට යම්කිසි ස්ථානයකදී නැත්නම් අපිට මැදදී loop එකක් මැදදී අපිට අදාළ loop එක terminate කරගන්න අවශ්‍ය නම් අපි මෙන්න මේ break කියන keyword එක භාවිත කරනවා. ඒ වගේම ඊට පස්සේ අපිට තියෙනවා continue කියන statement එක තියෙනකොට ඒ iteration එකට අදාළ සියලුම දේවල් avoid කරලා අපි ඊළඟ loop එකට jump කර ගැනීමක් තමයි continue කියන statement එක නැත්නම් continue කියන keyword එක භාවිත කරලා කරන්නේ. ඊට පස්සේ pass වෙන keyword එක අපි භාවිත කරනවා අපේ statement එක නැත්නම් අපි null operation එකක් විදිහට ඒක pass කරලා නැත්නම් ඒ statement එක through අපි යන්න කියන keyword එකට තමයි අපි මේ pass කියන එක භාවිත කරන්නේ. අපි basically pass use කරන්නේ implement කරගෙන යන code එකක යම්කිසි segment කොටසක් අපි ලියලා නැතුව ඒ කොටස ඇත්තටම අපිට code එක run කරනකොට අවශ්‍ය වෙන වෙලාවක එතකොට ඒ කොටසෙන් අපි avoid කරලා ඒ කියන්නේ ඒ කොටසෙන් අපි අපේ අවශ්‍යතාවය නැත්නම් අපේ run එක pass කරගන්න අපිට මේ pass කියන keyword එක භාවිත කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කොටස් තුන තමයි ඔයාලා දැනගන්න ඕනේ. break, continue, pass කියන keyword තුන ඔයාලගේ coding වලදී ගොඩක් අවශ්‍ය වෙන්න පුළුවන්. අපි basically ගොඩක්ම අපිට import වෙන keyword එක තමයි මෙන්න මේ break කියන keyword එක. මොකද අපිට loops වලදී බොහෝ විට මේ break කියන keyword එක භාවිත කරන්න වෙනවා යම්කිසි linear search නැත්නම් අපි හිතනවා යම්කිසි search එකකදී basically වැඩි හරියක් අපි search කරනකොට අපි මොකක් හරි criteria එකක් met වෙච්ච ගමන් අපිට loop එක මැදදී අපේ terminate කරගන්න ඕන loop එක අපිට මේ break කියන keyword එක අපි නිතර භාවිත කරනවා. ඉතින් මේ කරුණු තුන ගැන ඔයාලට හොඳ අවධානයක් Python language එක ගැන ඉගෙන ගනිද්දී තියෙන්න ඕන. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු තවත් important දේවල් Python ගැන.